Hi guys, ඔයාලා හැමෝම ගාව white t-shirt එකක් තියෙනවා නේද? අද මම කියලා දෙන්න යන්නේ එක white t-shirt එකකින් 3 different looks හදාගන්නේ කොහොමද කියලා. First one, casual look. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ white t-shirt එක blue denim එකක් එක්ක, ඒ වගේම sneakers දෙකක් එක්ක ස්ටයිල් කරන්න. ඒකට මාරම ලුක් එකක් එනවා. ඒ වගේම ක්‍රොස් බොඩි බෑග් එකක් හරි, ඒ වගේම තව ෂේඩ්ස් දෙකක් එකතු කරොත් ඔයාලට ඒක මාරම පර්ෆෙක්ට් එළියට යන්න, යාළුවොත් එක්ක ගමනක් යන්න, ඒවට. ඊළඟට ඔයාලට පුළුවන් ඔෆිස් ලුක් එකක් විදිහට මේ ටී-ෂර්ට් එක ඔෆිස් එකට හරි මීටින් එකකට හරි ස්ටයිල් කරන්න. ඒකට ඔයාලට පුළුවන් බ්ලැක් කලර් ඔෆිස් ට්‍රවුසර් එකක් එක්ක උඩින් බ්ලේසර් එකක් දාලා ඊට අමතරව හීල්ස් ඕර් කට් ෂූස් යූස් කරන්න. තව ඔයාගේ ලුක් එක කම්ප්ලීට් කරගන්න නම් එලිගන්ට් හෑන්ඩ් බෑග් එකක් යූස් කරන්න අමතක කරන්න එපා. ෆයිනලි අපි බලමු පාටි ලුක් එකක් ගන්න කොහොමද මේ සිම්පල් වයිට් ටී-ෂර්ට් එක යූස් කරන්න කියලා. ඒකට ඔයාට පුළුවන් මේ වයිට් ටී-ෂර්ට් එකත් එක්ක ලස්සන මැක්සි ස්කර්ට් එකක් යූස් කරන්න. ස්පෙෂලි සැටින් ඕර් ෆ්ලෝරල් ලුක් එකක් තියෙන එකක් නම් වඩාත් හොඳයි. අමතක කරන්න එපා සයිඩ් එකෙන් වයිට් ටී-ෂර්ට් එකේ නොට් එකක් දාන්න. එතකොට ඒ ලුක් එක තවත් ලස්සනයි. ඒ වගේම ස්ටේට්මන්ට් ඉයරින්ග්ස් එක්ක ලස්සන ක්ලච් බෑග් එකක් යූස් කරොත් ඔයාගේ ලුක් එක මාරම ලස්සනට හදාගන්න පුළුවන්. ඔයා තමයි එතන ලස්සනම කෙනා වෙන්නේ. දැක්කා නේද සිම්පල් වයිට් ටී-ෂර්ට් එකකින් කොච්චර ලස්සන ලුක්ස් හදාගන්න පුළුවන්ද කියලා. ඔයාලත් අනිවාර්යයෙන්ම මේවා try කරලා බලන්න. ඔයාලගේ කැමතිම ලුක් එක මොකක්ද කියලා පහලින් කමෙන්ට් කරන්න. මාව ෆලෝ කරන්නත් අමතක කරන්න එපා. බයි බයි.